මේ දිනවල අතිශය සීග්‍රයෙන් පැතිරෙන COVID-19 වෛරස් ආසාදනයෙන් ආරක්ෂා වීමට ලොව පුරා විසින ජනතාව එන්නත් කරණයට යොමු වී තිබෙනවා. අද වීඩියෝවෙන් සයිනෝෆාම්, ස්පුට්නික් V, ෆයිසර් බයෝඑන්ටෙක්, කොවිෂීල්ඩ් යන එන්නත් පිළිබඳව ඔබව දැනුවත් කිරීමටයි මෙඩි චැනල් අපගේ මේ සූදානම. එන්නත් නිෂ්පාදනයේදී COVID-19 වෛරසයේ ව්‍යුහය වටේ ඇති ප්‍රෝටීන් කෙඳි භාවිතා කරනු ලබනවා. අක්‍රිය කරන ලද කොවිඩ් වෛරස් භාවිතයෙන් සයිනෝෆාම් එන්නත නිෂ්පාදනය කර ඇති අතර එය ශරීරයට ඇතුල් කළ විට ශරීරය තුළ බෙදීමට ලක් නොවේ. එනිසා මෙය ලබාගත් විට කොරෝනා වෛරසය ආසාදනය නොවේ. කොවිඩ් වෛරසයේ ප්‍රෝටීන සෑදීම් සඳහා භාවිතා වන ජානමය කොටස් ඇඩිනෝ නම් වෙනත් වෛරස් එක්කට ඇතුල් කොට එම වෛරස් භාවිතයෙන් ස්පුට්නික් V, ජොන්සන් ඇන් ජොන්සන්, ඇස්ට්‍රසෙනිකා හෙවත් කොවිෂීල්ඩ් එන්නත නිෂ්පාදනය කර ඇත. කොවිඩ් වෛරසයේ නියුක්ලියෝසයිඩ් මොඩිෆයිඩ් mRNA මගින් ෆයිසර් බයෝඑන්ටෙක් සහ මොඩර්නා යන එන්නත් නිෂ්පාදනය කර ඇත. සයිනෝෆාම් සහ ඇස්ට්‍රසෙනිකා මගින් සිදු කරන ලද පර්යේෂණවලට අනුව එය වයස අවුරුදු 18ට වැඩි අයටත් දරුවාට මාස 6 ඉක්ම වූ කිරිදෙන මව්වරුන්ටත් එන්නත ලබා ගැනීමෙන් සංකූලතා අවම වේ යයි උපකල්පනය කරන ලද ගර්භණී මව්වරුන්ටත් ඉතාම සුදුසු වෙනවා. නමුත් මේ වයස අවුරුදු 60ට වඩා වැඩි පුද්ගලයන්ට භාවිතා කොට කරන ලද පර්යේෂණ කරන සීමිත වන නිසා ඔවුන්ට මෙය සුදුසු යයි ස්ථිරවම ප්‍රකාශ කර නොහැකි. නමුත් මෙමගින් මදසරු භාවය ඇතිවේ යයි නිකරුණේ බියවීමට අවශ්‍ය නොවේ. එනිසා අනාගතයේ දරුවන් ලැබීමට සැලසුම් කරන අයට මෙම එන්නත ලබා ගැනීමට කිසිසේත්ම බියවිය යුතු නැත. ස්පුට්නික් V එන්නත වයස අවුරුදු 18ට වැඩි අයට සුදුසු වන අතර දරුවාට මාස 6 ඉක්ම වූ කිරිදෙන මව්වරුන්ටත් ඉතාම යෝග්‍යයි. නමුත් දැඩි ආසාත්මිකතා සහ වකුගඩු රෝග, වලිප්පුව, අක්මා රෝග, ස්නායු රෝග ඇති අයට මෙය සුදුසු නොවේ. ෆයිසර් බයෝඑන්ටෙක් එන්නත වයස අවුරුදු 16ට වැඩි අයට සුදුසු වන අතර කොවිඩ් රෝගී ලක්ෂණ ඇති අවස්ථාවේ වුවද භාවිතා කළ හැකියි. මෙයද දැඩි ආසාත්මිකතා ඇති අයට කිසිසේත්ම සුදුසු නොවේ. මතක තියාගන්න, එන්නත් කරන අවස්ථාවේදී ඔබට උණ තිබේ නම් හෝ ඔබට දරුණු ආසාත්මිකතා පවතී නම් එන්නත් කරණය එම අවස්ථාවේදී සුදුසු නොවේ. මෙම සෑම එන්නතක්ම මාත්‍රා 2කින් යුක්ත වන අතර ඉන්ට්‍රාමස්කියුලර් ලෙස ශරීරයට ඇතුළු කරනු ලබයි. පළවෙනි මාත්‍රාවට පසු සති 3-4ක පමණ කාලයකට පසු දෙවන මාත්‍රාව ලබා දිය යුතුයි. එන්නත්වල ඵලදායීතාවය සැලකූ විට කොවිෂීල්ඩ් එන්නතෙහි 70%ක්ද, සයිනෝෆාම් එන්නතෙහි 70%ත් 80%ක් අතර ප්‍රමාණයක්ද, ස්පුට්නික් V එන්නතෙහි 92%ක ප්‍රමාණයක්ද, ෆයිසර් බයෝඑන්ටෙක් එන්නතෙහි 95%ක පමණ ඵලදායීතාවයක් පෙන්නුම් කරනු ලබනවා. මෙම එන්නත් කරණයේ ඇති වාසිය වන්නේ කොවිඩ් රෝග ලක්ෂණ වැළඳුනහොත් ඒවා බරපතල වීම වළක්වා මරණයට පත්වීමෙන් වැළැක්වීමයි. ඊළඟට ඔබ මහත් බියෙන් සිටින අතුරු ආබාධ පිළිබඳව සලකා බලමු. එන්නත ලබා දුන් ස්ථානයේ වේදනාව ඇතිවීම, රතුවීම, උණ, හිසරදය, හන්දිපත් වේදනාව යන ආදී ලක්ෂණ විවිධ පුද්ගලයන්ට අඩු වැඩි ලෙස අතුරු ආබාධ ලෙස පෙන්නුම් කළ හැකියි. මෙම අතුරු ආබාධ පිළිබඳව අතිශය සිතීමෙන් වැළකී මෙම එන්නත් වලින් ඔබට හැකි එන්නතක් හැකි ඉක්මනින් ලබා ගැනීමෙන් දිනෙන් දින මරණ අනුපාතිකය ඉහළ යන COVID-19 මාරයාගේ අවදානමෙන් ගැලවීමට ඔබට හැකියාව ලැබෙනවා නොඅනුමානයි. COVID-19 මාරයා පරදවා නිරෝගී දිවියක් ගත කිරීමට කැමති ඔබ මෙඩි චැනල් අපව සබ්ස්ක්‍රයිබ් කර බෙල් අයිකන් එක ක්ලික් කරන්නත් අමතක කරන්න එපා.